Hello guys, කොහොමද ඔයාලට? ඔයාලා හැමෝම අදත් කරලා ඉන්නේ අපේ channel එකෙන් ගේන අලුත් වීඩියෝ එකක් එක්ක. අපි ගෙනල්ලා තියෙන්නේ අස්වැසුම සම්බන්ධව අලුත් අප්ඩේට් එකක් පිළිබඳව. ගොඩක් අය කමෙන්ට් කරලා අහලා තිබ්බා ගිය මාසේ මුදල් පරක්කු වුණ හින්දා මේ මාසෙත් මුදල් පරක්කු වෙයිද කියලා. ඒ කියන්නේ පෙබරවාරි මාසේ මුදල් පරක්කු වෙයිද කියලා ගොඩක් අය කමෙන්ට් කරලා අහලා තියෙනවා. මොකද ජනවාරි ගොඩක් අයගේ ජනවාරි මාසේ අන්තිම වෙද්දි තමයි මුදල් ලැබුණේ. ඒ හින්දා ඔන්න ඔයාලට සුභාරංචියක් අද අපි ගෙනල්ලා තියෙන්නේ. ඒ කියන්නේ මේ මාසේදී අනිවාර්යෙන්ම ඔයාලට මුදල් කලින් ලබා දෙන බවට සඳහන් කරලා තියෙනවා. ඒ කියන්නේ ගිය මාසේ ඔයාලට මතක ඇති ගොඩක් කල් ගියා. සති දෙක තුනක වගේ කාලයක් ගියා අස්වැසුම මුදල් ඔයාලට ලැබෙන්න. මං හිතන්නේ ඔයාලට මේ මාසේ ගොඩක් දුරට 10 වෙනිදා හෝ 8 වෙනිදා වගේ වෙනකොට මුදල් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ විදිහට තමයි අපිට අප්ඩේට් එකක් දැනට ලැබිලා තියෙන්නේ. අපි බලමු ඉස්සරහට එන අප්ඩේට්ස් සම්බන්ධයෙන් අපි දිගින් දිගටම ඔයාලව දැනුවත් කරනවා. ඒ හින්දා අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා නැත්නම් දැන්ම පහළ තියෙන subscribe button එක ක්ලික් කරලා අපි channel එක subscribe කරලා තියාගන්න. එතකොට තමයි ඔයාලා මේ වගේ අලුතෙන් දාන අප්ඩේට් සම්බන්ධව දිගින් දිගටම දැන ගැනීමේ හැකියාව තියෙන්නේ. මේ සම්බන්ධයෙන් දැනුවත් කරන්න තමයි අද වීඩියෝ එක ගෙන ආවේ. මං හිතන්නේ ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වෙන්න ඇති කියලා. එහෙනම් වීඩියෝ මෙතන අවසන් කරනවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.